කියලා. Hello, Binario 12. You've got a new mission. The target is Mont Blanc. Good luck. Hi guys, welcome to the new vlog. දැන් අපි ඉන්නේ France, ඉතාලි බෝඩර් එකේ ඉන්නේ. ඉතින් හරියටම කිව්වොත් දෝස් කියන චුරි ගම්මානේ අපි ඉන්නේ මුහුදු මට්ටමේ ඉඳලා මීටර 1179ක් උඩින්. ඒ කියන්නේ ගොඩාක් උඩින්. ඔයාලට පේනවා ඇති ඉතින් කඳු මුදුන් නයිස් කඳු බලාකුළු පේනවා. ඔව් ඉතින් මේ පැත්තෙනුයි දෙපැත්තෙන්ම කඳු වැටි දෙකක් තියෙනවා. අපි ඉන්නේ මැද් දෙක. එක පැත්තකින් ග්‍රාම් සම්බෙර්නාර්ද කියලා තියෙනවා. අනිත් පැත්තෙන් වල්පෙල්ලිනා කියලා තියෙනවා. ඉතින් අපි ඇවිල්ලා තින්නේ දවස් දෙකක ට්‍රැකින් ඇඩ්වෙන්චර් එකට. විසිරලක් නෑ. ඉතින් ඒ මුළු ගමනටම අපේ බේස් එක තමයි මේ ගම්මානේ. දැන් අපි කොහොම හරි අපේ අපාර්ට්මන්ට් එකට ආවා. වාහනේ පාක් කරා. හොඳම දේ කියන්නේ වාහනේ පාක් කරලා තියෙන්නේ පල්ලි ඉස්සරහා. කොහොම හරි දැන් අපි බඩු බාලා අපාර්ට්මන්ට් එකට බඩු ගෙනියන ගමන් ඉන්නේ. බලන්න පැනෝරාමා එක. අපි මේ අපාර්ට්මන්ට් එක ස්පෙෂලි රෙන්ට් කරේ පැනෝරාමා එකකින් හින්දා. චුට්ටක් මෙහෙම ඇවිල්ලා රිලැක්ස් වෙලා. මොකද අපිත් ඇවිල්ලා තියෙන ගොඩක් අඩුවෙන් තමයි මේ හිමකඳු පැත්තට. ඔයාලට අපේ vlog වලින් කවදාවත් හිමකඳු මේ පැත්ත පෙන්නලා නැහැ මේ වගේ දෙයක් එක්ස්පීරියන්ස් එකක්. ඉතින් බලමු කොහොමද අපේ එක්ස්පීරියන්ස් එක වෙන්නේ කියලා. යා. දැන් අපි ඇවිල්ලා ගෙනාවු බඩු ටික අස් කරගන්නවා. මෙහි අපි පාටි වලටත් එක්ක තමයි බඩු ගෙනාවේ. ඉතින් මාසි සෑහෙන්න බිසි වෙලා තියෙන ගෙනාපු ලිකර් බයිට්ස් අනම් බලන්න කරා. ඊට පස්සේ නදී ලෑස්ති කරනවා. කුස්සිය තවල්ට කන කෑම ටිකයි රෑ කෑමයි හෙට උදේ බ්‍රේක්ෆාස්ට් එකේ බඩු ටික නදී මංගල වැඩ කරනවා. කිව්වත් අපි මාසි එන්න සිටියවන් ලික සම්බන්ධව මහන්සියනවා. මෙතන තියෙනවා බීම සෙට් එක මේ කට්ටිය ආපු ගාම පිළිවෙලට හදලා ගමන් ඉන්නේ. මේ උස්සන් දුවනවා. කොහොම ලික මේ උස්සන් දෙන මෙතන බියර් තියෙනවා. මේ නෝ ඉතින් කොහොම හරි හොඳම දේ මෙතන උඩ තට්ටුවේ ෆාදර් ඉන්නවා. අපිව කන්ට්‍රෝල් කරනවා. සමහරවිට ෆාදර්ත් අපිත් එක්ක ජොයින් වෙන්න ඉඩ තියෙනවා මේ එක්ස්පීරියන්ස් එකේදී. බලමු. ඉම්පොසිබල්.
ගයිස් අපි ඇවිල්ලා තියන්නේ මං හිතන්නේ මේ වෙනකන් අපේ ට්‍රැවලින් ලයිෆ් එකේ ගිය ලස්සනම තැනකට. ඉතින් ඔයගලන්ට පේනවා ඉතින් මේ වැව මේකේ නම ප්ලේස් මූලේ ඉන්න වැවක් කිව්වට මේක ඩෑම් එකක් ආටිෆිෂල් වැවක්. මෙතනට දියාලි 6ක් විතර එකතු වෙනවා. දැන් අපිට මේ ඇස් දෙකට පේන මායි මේ විතරක්. ඒ දියාලි ඔක්කොම කන්ද උඩ තියෙන අයිස් දිය වෙලා බිමට ගලාගෙන එන වතුර. ඉතින් ඒක තමයි වතුර මෙච්චරම ලස්සන පාටකට තියෙන්නේ. හිතා ගන්න බැරි තරම් ලස්සනයි. දැන් අපි හයික් එකක් කරන්න පටන් ගන්න යන්නේ. මේක තමයි ස්ටාර්ට් පොයින්ට් එක. මේ කඳ දිගේ ඇවිදගෙන ගිහිල්ලා ඒ කියන්නේ ඇල පැත්තෙන් ලස්සන ප්ලේස් එකක් හම්බුනහම ඉඳගෙන රිලැක්ස් වෙනවා. let's go. දැන් අපි පැය 1 විනාඩි 10ක් විතර ඉස්සරහට ඉඳන් ආවා. අපි හිතුවේ නෑ මෙච්චර දුරක් යන්න තියෙනවා කියලා. ඉතින් මහන්සියක් නෑ මොකද මේ තියෙන view එකයි අපිට ඇත්තට මැජික් වගේ මොකද දැකලා තිබ්බේ නෑ මේ වගේ දේවල්. මම හිතනවා ඔයාලත් මේ දකින්න දේ ලස්සන විඳින ඇති ඇප්‍රීෂিয়েට් කරන්න ඇති කියලා. ඒවට මොකද කියන්නේ? මට කියන්න තියෙන ගැන හයික් කරද්දි තියෙන හොඳ දෙයක් තමයි මේක මම දන්නවා ඉඩියට් දෙයක් කියලා හිතේ කියලා. නගිනවා වගේම බහින්නත් තියෙනවා. ඒක ලයිෆ් ලෙසන් එකක් වගේ. ඒ හින්දා රිලැක්ස් එක යනවා. අනිත් එක මහන්සිය දැනෙන වඩුයි මොකද ඉස්සරහට පේන්නේ අර හිම කඳු ටික. අපි යන්නේ ඒ පැත්තට. ඉතින් යන් අපිත් එක්ක. නදී මෙහි පොඩි කොටේජ් එකක් තිබිලා හොර රින්ගන්න හදනවා. මේක කොටේජ් එකක් නෙමෙයි මේක මේ බිවක්කෝ එකක් කියන මම දන්න ඉංග්‍රීසියෙන් මොකක්ද සිංහලෙන් මොකක්ද කියලා නම. ඒ කියන්නේ මවුන්ටන් පැත්තේ තියෙනවා ගිහිල්ලා ෆ්‍රී ඉන්න ඕනම කෙනෙක්ට ඇතුලේ. ඒ කියන්නේ අවශ්‍ය ඇඳක් කෑම උයා ගන්න භාජනයක් ලිපක් එක. මේක වහලා සමහරවිට ඒක වහලා නෙමෙයි තියෙන ඕපන් ඕනම කෙනෙක්ට යන්න පුළුවන්. මම හිතන්නේ සීසන් එක ජූලි 1 වෙනිදා ඉඳලා මෙහෙ පටන් ගන්න හින්දා තමයි වහලා තියෙන්නේ. අපි හයික් එක කරද්දී තව ලස්සන දෙයක් දැක්කා. ලස්සන දෙයක් කිව්වට අමිහිරි අත්දැකීමක්. ට්‍රැවල් එකක් අතරතුරදී ආන්තරා වෙච්ච දෙන්නෙක්ගේ සිහිවටන දෙයක් තියෙනවා. ඉතින් හයික් කරද්දී ට්‍රැවලර්ස් සාමාන්‍ය පුරුද්දක් විදියට මෙන්න මෙහෙම එයාලට කරන ගෞරවයක් විදියට ගල් තියෙනවා. ඉතින් අපිත් ගල් තියලා අපේ ගෞරවය පුද කරමු. As a travelers we are so proud මේ වගේ experience එකක් enjoy කරගන්න පුළුවන් එක. ඒ වගේම මේ වගේ දෙයක් ඕගලන්ට අරන් එන්න පුළුවන් වෙච්ච එක හිතා ගන්නවත් බෑ. අපි පැය 2කමාර වගේ දුරක් මේ ඇලදිගේ ඇවිල්ලා තියෙන්නේ. මහන්සියට වඩා චුට්ටක් ෆ්‍රෙෂ් ගතියක් නිසා මහන්සි දැනෙනවා අඩුයි. ඉතින් අපි බලමු ඉස්සරහට ගිහිල්ලා මොකද නදිය අතන ඉන්නවා පේනවද දන්නේ නැහැ. නදිය අතන ඉඳන් අර අතවනවා මීටර් 300 400ක දුරක් අපිට කලින් ඉන්නවා. මම හිතන්නේ ඔතෙන්ට යන විනාඩි 15ක් 20ක් වගේ අපිට යයි මොකද වටෙන් යන්න තියෙන්නේ. යාළුවා එතන ගිහලා දැනටම ටෙන්ට් එක මවුන්ට් කරලා තියෙන්නේ. එතෙන්ට ගිහිල්ලා ලන්ච් එක අරගෙන ඩ්‍රෝන් එකෙන් මේක ෂූට් කරන්න තියෙනවා. ඒ ලස්සන වලටත් පෙන්වන්න. ඉතින් යන්න. කට්ටිය රෙන්ට් එක ගහලා තියෙන්නේ. යම් මොනවද යාලා කරලා තියෙන එක බලන්න. යන්න. Thank you.
අපි පැය 3ක් විතර කඳු අතරින් ඇවිදගෙන ඇවිල්ලා දියඇලි බලාගෙන ඇවිල්ලා ඉතින් දැන් තමයි ආවේ මේ view point එකට. අපි මෙතන තෝරගත්ත අපි නවතින්න වගේ. දැන් ලන්ච් එක ගන්නවා. රයිස් තියනවා ගෙදරින් හදාගෙන ආපු. රිලැක්ස් එකේ කාලා මෙහෙම ඉඳලා ආය යන වාහනේ පැත්තට. දැන් අපි පැය කිව්වත් වගේ පැය 3ක් විතර ඇවිල්ලා කියන විදිහට මෙතන තියෙන ලස්සනම view point එකට ඇවිල්ලා තියෙන්නේ. මේ විදිහට නෙමෙයි ඒක තමයි මොකද වටේම පේනවා ඇත්තටම. මෙතනින් මෙහෙන් එන ඇල පේනවා නිල්ම නිල් පාටයි. ඊට පස්සේ මෙහෙන් බහින දියඇලි ගොඩක් තියෙනවා. ඊට පස්සේ හිමකඳු සෙට් එක තියෙනවා. කඳු යායම වට වෙලා තියෙන්නේ. ඉතින් මෙතන අපි ටෙන්ට් එක ගහගත්තා. ලස්සන දැන් අපි මෙතන චුට්ටක් කරලා ඉඳලා ඩ්‍රෝන් ෂොට් එකකුත් අරගෙන ඔයාලට බලන්න. අපි පොඩි පික්නික් එකක් කරලා අපි යනවා අපේ ඇපාර්ට්මන්ට් එකට. Muéstrame que tira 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 pa'lante con su movimiento. Si la ve bailando es la favorita, si la ve como suelta la cinturita, si la ve aquí no hay sentimiento, mami lo que quiere fuego. This is දීවර ජීවත් වෙන්න මේවා කරලා මුළුට සැලෙන්න එපා. වෙලාව 7:12යි. ඉර බැහැගෙන ගිහිල්ලා තියෙන්නේ සීතලයි. මං හිතන්නේ අංශක 10කට වගේ ඇත්තේ. දැන් අපි යන්න පිටත් වෙනවා. ඉතින් මේ ලස්සන ප්ලේස් එකට වයි කියලා අපි යනවා. ආයේ හෙට ලොකු ට්‍රැවල් එකක් අපිට කරන්න තියෙනවා. වගේම දැන් කිලෝමීටර් 3ක් අපිට යන්න තියෙනවා. ගිහිල්ලා හෙටට සූදානම් වෙන්න. යා. යන ගමන් යන්න කලින් මෙතන පල්ලිය යාන්තර ගහලා යන්න කියන ට්‍රැඩිෂන් එක. මොකද ජීවිතේ මාස. අපි හොඳට එක්සර්සයිස් කරන්න. අන්දියා ආවට අන්දියා. අන්දියා.
වැඩේ. හොඳ වැඩේ. Facciamo tipo chi? ඕහෝ තිරක. ජලධාරාවේ